ඉංග්‍රීසි කතා කරද්දී ඕනෙම වෙන ඉංග්‍රීසි වචන 120ක් මාසින් පාඩම් කරගන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉංග්‍රීසි වචනවල ප්‍රධානතම කොටස් දෙකක් තියෙනවා. ඉංග්‍රීසි කතා කරද්දී අවශ්‍යම වන ඉංග්‍රීසි වචන සහ ඉංග්‍රීසි භාෂාව ලස්සන කරගන්න අපි භාවිතා කරන වචන. උදාහරණයක් විදිහට මම කිව්වොත් දැන් හිතනවා කියන ඉංග්‍රීසි වචනය වෙනුවෙන් අපිට think කියන වචනය භාවිතා කරන්න පුළුවන්. හැබැයි ඕක ටිකක් ලස්සනට කියනවා නම් probably කියන වචනය අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලා ටාගට් කරන්න ඕනේ ඉංග්‍රීසි කතා කරද්දී අවශ්‍යම වන වචන වලට විතරයි. ඒ වගේම එක දවසකට ඔයාලට අවශ්‍ය වෙන්නේ වචන 4ක් පාඩම් කරගන්න විතරයි. වචන 4 ගානේ දවස් 30ක් යනකොට වචන 120ක් ඔයාලට පුළුවන් ලේසියෙන්ම පාඩම් කරගන්න. දැන් ඔයාලා හිතයි මේ වචන 120 හොයාගන්නේ කොහොමද කියලා. ඒක මේ වීඩියෝ එකේ අන්තිමට මම ඔයාලට කියලා දෙනවා. ඒ වගේම දැන් ඉංග්‍රීසි භාෂාවේ ඕනෙම වචනයක් ගත්තොත් present past past participle කියලා වචන වර්ග තුනම තියෙනවානේ. ඉතින් මුලින්ම ඔයාලා ඉගෙන ගන්න ඕනේ මේ present form එකට අදාළ වචන විතරයි. ඒකේ past එකවත් past participle එකවත් ඉගෙන ගන්න ලොකු මහන්සියක් මූලික වශයෙන් ගන්නෙ නැහැ. මේ වචන 120 ඉගෙන ගත්තට පස්සේ විතරයි අපි past සහ past participle කියන forms ඉගෙන ගන්නේ. ඒ වගේම මතක තියාගන්න අපි හැමෝටම අවශ්‍ය වෙන්නේ එකම විදිහේ වචන සෙට් එකක් නෙමෙයි. ගුරුවරියකට අවශ්‍ය වෙන වචන සෙට් එක නෙමෙයි ශිෂ්‍යයෙක්ට අවශ්‍ය වෙන්නේ. ශිෂ්‍යයෙක්ට අවශ්‍ය වෙන වචන මාලාව නෙමෙයි රියදුරු මහත්මියකට අවශ්‍ය වෙන්නේ. පිටරට යන කෙනෙක්ට අවශ්‍ය වෙන්නේ වෙනම වචන මාලාවක්. ඉතින් Tamanට අවශ්‍ය වචන මාලාව හොයාගන්නේ කොහොමද කියන එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම පැහැදිලි කරලා තියෙනවා. මේ තිරේ දිස්සන වීඩියෝ එකට ක්ලික් කරොත් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඔයාට අවශ්‍ය වෙන වචන මාලාව මොකක්ද කියලා හොයාගන්න. ඉතින් ඔන්න මේ ක්‍රමයෙන් ඉංග්‍රීසි වචන පිළිබඳව ඔයාලගේ දැනුම ඔයාලට වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඔන්න අමතක නොකර ලයික් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් එකත් මට ගොඩාක් වැදගත්.